හැම සංචාරයකටම ආරම්භයක් වගේම අවසානයක් තියෙනවා. ඒකත් හරියටම ජීවිතය වගේ. හිස් අතින් පටන් අරගෙන මතක ගොන්නක් කර තියාගෙන සමුගන්න ජීවිතය වගේ. ඉතින් මේ ආරම්භ වෙන්නේ තවත් සොඳුරු සංචාරයක අවසාන රූප රචනාවයි. ඉතින් good morning. අපි සමු දෙන්න හදන්නේ කොහෙද මිස්ටර් පීරිස් මේ? මුක්තිනාථට. good morning. hi शुभ प्रभात. महाशिवरात्रि. okay महाशिवरात्रि. ඔබ කියන දේ. ඉතින් මේ महाशिवरात्रि දවසේ අපි ගියා මේ මුක්තිනාත් කෝවිලට දේවාලයට පුද බිමට තුනම කියනවා මොකද ආගමික සංවිධාවක් ඇති තැනක් එන්න. ඉතින් වෙලාව උදේ 7 මාරයි. උදේ කෑම ගත්තා. දැන් පිටත් වෙන්න ඕනේ පෝක්ලා දක්වා. ඉතින් ජීප් රථයක් සූදානම් වෙලා තියෙන අපි පෝක්ලා දක්වා යන්න. ඉතින් ජීප් රථයට ගිහිල්ලා හම්බෙන්න බලාගෙන ඉන්න. ඉතින් ඒ රාත්‍රියේ මෙතන කට්ටිය නටලා ඉතින් වෙනම දෙයක් හරියට අර සැනකෙලියක් වගේ. ඉතින් එහෙම තමයි අපි එවරස් බේස් කැම්ප් සංචාරය අවසන් කරපු දවසෙත් ඉතින් වෙනස්ම දෙයක්. මම කැම්බීමවත් පෙන්වන්න වැඩි මහන්සි වුණේ නෑ මොකද අපිටත් මහන්සි දින ගණනාවක සංචාරයක්. මුහුදු මට්ටමේ ඉඳලා ගොඩාක් උසින් තියෙන තැන් දෙකකට ගියා. දෙලිචෝ ලේක් එකට ගියා. ඒ වගේම තොලංග පාස් එකට ගියා. ඉතින් මේ දෙකම මුහුදු මට්ටමේ ඉඳලා ඉහළ තියෙන්නේ. මේ සංචාරයේදී එක සංචාරයේදී තැන් දෙකම අපි ආවරණය කරා. ඉතින් මං කියන රෙඩි මාව දැක්කම තේරෙනවා ඇති සංචාරේ තරම. ඉතින් හරි අපිට දැන් වෙලාව හරි පිටත් වෙන්න. ජීප් රථය ආපු ගමන් පහළට යනවා. පහළට ගිහලා මොන කියන්නේ? එනකොට මිනිස් යන්න නැහැ තියෙන්නේ. පයින් ගිය දුර අවසానයි. පයින් ගිය දුර අවසానයි ජීප් රථේ යන දුර තමයි දැන් තියෙන්නේ. තාම සීතලයි හිම වැටලා තියෙන පල්ලෙහාට ගියම් පෙන්නන්න. අර ඇත කඳුවල හෙප්පෙනවනේ සුදු පාට වැටලා තියෙන හිම. ඉතින් හරි ජීප් රථයට ගිහලා හම්බෙන්න. ටිබෙටයට සමාන පෙනුමක් තියෙන ඒ වගේම ඉස්සරහින් තියෙන දවුලගිරි කඳු පන්තිය. වම් පැත්තේ කෙළවරේම තියෙන දවුලගිරි කඳු මුදුන. දුබායි වල චපෙල් ජයිසත් හිම කඳු නෑ
නමුත් සම්පූර්ණ view එක මේ වගේ. මේ ඉතින් පාරවල් හොඳයි. කන්ද දින එකනේ. Perişan. Dari sang-sangga icang ramai, keramai. Hai, cham. මේ දකුණු පැත්තෙන් පේන කඳු ටික තියෙනවා නේද? ඔය තමයි rock climbing සඳහා යොදාගන්නේ ඇමරිකානු සීල් බටහින් එතකොට ඉන්දියානු බටහින් විශේෂ එකකවල rock climbing part එකට එන්නේ course වලට මෙන්න මෙහෙට තමයි. ඔය තියෙන කඳු පන්ති. එතන පිටිපස්සේ තමයි base එක තියෙන්නේ. ආවේ දෙන්නේ. මෙතන camp එක. Yeah. ඔයාලත් විශේෂ එකක දවසක වැඩ කරොත් පුහුණුවක් සඳහා නේපාලට ආවොත් rock climbing part එකට මෙතනට තමයි එන්න තියෙන්නේ. අර ඉහළ තුඩේම තියෙන්නේ තිලීචෝ කෙලවර. ඒ වගේම මේ තියෙන ජොම්සොන් එයාපෝට් එක. ජොම්සොන් එයාපෝට් එක වගේම තිලීචෝ අවසානයේ පේනවද? අපි පොඩ්ඩ සමුදේනවා මේ සීතල කඳු කරේ. ජොම්සොන් ගල්තොටුපොල්. ඉතින් ටයර් පංචයක් ගිහලා වාහනේ චුට්ටක් නතර කරා. අපි මේ සමුදෙන ගම මං කිව්වේ අර තිලීචෝ වල අවසානයේ තමයි මේ කඳු පන්තිට එක. මෙතන තියෙනවා නීලගිරි. ඒ වගේම මේ බාන්න මේ බොහොම මේ පෙරාලේද උස. ඉතින් මේ කරලා තියෙන්නේ නත්තලටලු මේ වගා කරලා තියෙන්නේ අවශ්‍ය සැපයුම් ටික දෙන්න. බලන්න හරි ලස්සනයි. ඉතින් නීලගිරි තිලීචෝ කෙලවර. ඉතින් අපි ආපු කඳු පැති වලට තමයි මේ සමු දෙන්නේ. පුදුම තරම් ලස්සනයි. අර බලන්න කරපැත්ත. ඉතින් මේ මාර්ගය දිගේ තමයි යන්න තියෙන්නේ. පොක්‍රා දක්වා යනවා. පොක්‍රා කියන්නේ බොහොම ලස්සන තැනක්. පොක්‍රා වෙනකන් මේ රූප රචනා වලට බලන්න පුළුවන්. ජොම්සොන් කියන්නේ මේ මස්ටෑන් ට්‍රැක් එකේ අන්නපූර්ණ සර්කිට් එකේ හම්බෙන අවසාන ගම. ජොම්සොන් කියන්නේ හරියට මස්ටෑන් රේන්ජ් එකේ තියෙන මොකක්ද ඒකට කියන්නේ ප්‍රධාන නගරය වගේ. ඉතින් ජොම්සොන් තමයි අපි පහු කරේ. ඉතින් ජොම්සොන් පහු කරනත් එක්ක මේ දින 14ක් 15ක් පුරා ගිය සංචාරය අවසන් වෙනවා. නමුත් ඔයගොල්ලන්ට පුළුවන් අපිත් එක්ක පොක්‍රා වෙනකන් යන්න. පොක්‍රා කියන්නේ බොහොම ලස්සන තැනක්. නේපාලයේ සංචාරකින්ගේ බොහොම තෝතැන්නක් වෙච්ච අපේ හරියට ඇල්ල, ගාල්ල, මහනුවර, සීගිරිය, දඹුල්ල වගේ තැනක්. ඉතින් එතනටත් යන්න. මම මේ කඳු කරේ දැක්කම එක පොඩි සාංකාවක් ආවා. ඉතින් අපි දින කීයක් මේ කඳු වටේ ඇවිද හිටියද? කොහොමවත් හරි ලස්සනයි. යන් පංචක දාන දිහාවට.
අපි ඉන්නේ මාෆා විලේජ් එකේ. දැන් මේ බලන්න මේ වාහනේ ජනෙල් ඔක්කොම ඇරලා දාලා තමයි ටැන්ජිලා බැහැලා ගියේ. අපි වගේ නම ලොක් කරලා සෑහෙන යුද්ධයක් කරලානේ බහින්. මේ මාෆා විලේජ් එකේ තියෙන ඇපල් මේ හරි ප්‍රසිද්ධ ඇපල් වලට ඉතින් ටැන්ජිලා නතර වුණා ඇපල් ගන්න කියලා බලමු ගිහිල්ලා. ඒ ටැන්ජි මෙන්න තියෙන ඇපල්. ටැන්ජි මුදලාලි. හයි ටැන්ජි. මෙන්න තියෙන ඇපල් වලින් මේගොල්ලෝ හදලා තියෙන ලෝකල් ප්‍රොඩක්ට්. ජූස් තියෙනවා, එක එක ලිකර්ස් වර්ග තියෙනවා, වයින් තියෙනවා. ඒ වගේම මේ කොළ පාට තියෙන එක මොනවද කියලා ඔයගොල්ලෝ දන්නවා? ඒ තමයි ගමේ බඩු. අපේ ලංකාවේ කියන්නේ අර ඒ වගේ ලෝකල් හදේ. මම අතන හිතුවා ඇපල් ජූස් කියලා තිබා හිටියේ බොන්න තව පොඩ්ඩක් මල විනාශයක්. ඒක තමයි. මේ තියෙන ඇපල් ප්‍රොඩක්ට් ඒත් එක්ක මේ තියෙන ඇප්‍රිකට් ජෑම්, එතරින් ගාම ඇපල් චට්නි, බොහොම දේවල් තියෙන. ඉතින් ඇපල්ම තමයි ඉතින් මේ අපේ ඩ්‍රයිවර්ත් බ්ලොග් එකක් කරනවා. හායි පීරිස්. අපිට ඇපල් චට්නියක් කරන් දෙන්නද? මේ තියෙන ඩ්‍රයි ඇපල් විජලණය කරලා වේලලා මේ ජාති දෙකෙන්ම තියෙනවා. ඉතින් ඇප්‍රිකට් දෙකම මෙතන තියෙනවා. අනේ මන් දන්නේ. මේ තියෙන ඉතින් ජාති බොහොමයි. ඇපල් මුං ඇට, ඇපල් පොඩි ඇට, ඇපල් ලොකු ඇට, ඇපල් මේ පරිප්පුද කොහෙද? ඇපල් කව්. ඔව්. ඉතින් බොහොම වර්ග තියෙනවා. ඉතින් right. Take khadi. Hey race. මේ දෙන කුණු වෙච්ච අප ඉස්සල්ලා දැක්කේ. ඉතින් ඔහොම තමයි. ඇපල් වර්ග බොහොමයි. ඒත් එක්කම තියෙනවා පෙට්‍රල් විකුණන්න. පුංචි ටවුන් එකක් කර ඈතින් පේන්නේ හිම කඳු. ඉතින් හරි ලස්සන සහ වෙනස්ම තැනක්. ෆ්‍රෙෂ් ඇපල් වගේ ගේන්න ගියා. ඇපල් ටික ගේනකන් ඉන්නේ. ඊට ගිනාට පස්සේ අපිටත් යන ගමන් කකා ඇපල් ගෙඩියා. ඇපල්ලා ෆ්‍රෙෂ් ඇපල් හරියට අඹ පොල් ගේනවා වගේ ගේද්දේ. මේ කිලෝ එකක් නේපාල් රුපියල් වලින් 200යි. කියන්නේ ලංකාවේ රුපියල් 300ක් වගේ නේ 350ක්. ඔව්. හදාගන්න. ඇපල් දිනවා ඕකට තා. පොඩි ඇපල්, ලොකු ඇපල්. අපිත් ගත්ත කිලෝ එකක් මොකද ලංකාවට ගේන්න බෑ කන්න විතර. කෑ ගහන්න එපා කොපොට්ට ඉඳපන් කොපේ වැඩේ කරගන්න. මේ කිරනවා. ටැන්ජි කියන් උඹලාද ට්‍රිප් එක ආවේ අපිද ට්‍රිප් එක ආවේ කියලා. කියපන් ටැන්ජි. නෑ අපල දැක්කම මූට අපිවත් මතක නෑ. ඉතින් ෆ්‍රෙෂ් ඇපල් කරන්න දෙයක් නැහැ. සංචාරය අත්තන්ට විතරයි. ඒ පහුවෙන් ඇපල් ගස් ආයින වවලා තියෙන ඔය නිල් පාටේම ගාලා තියෙන මතක ඇති. ඇපල් ගස් දිහා බලාගෙන තනිකර ඇපල් පිරලා තියෙන දැන් මේ වාහනේ. අර Kalau hujan, kalau ban hujan. අන්නපූර්ණ 1 පේන්නේ නෑ මේ වෙනකොට වලාකුළු නැයිලා තියෙන්නේ. කොහොම නමුත් අන්නපූර්ණ බේස් කැම්ප් එකට යන
තැන තමයි මේ අපි පව් කරගෙන යන්නේ. මේ අපිට මැදින් පේන වැලි එක තමයි ඔයගොල්ලෝ අන්නපූර්ණ වන් සමිට් එකට යනවා නම් යන්න තියෙන වැලි එක. ඉතින් අපි පව් කරගෙන යනවා ඉස්සරහට. ඔක්කදියා. නේපාලයේ තියෙන දිගම පාලව මීටර් 569ක් දිගයි. රෑ වෙනකොට අපි ආවා පෝක්‍රාවලට. ඉතින් එහෙම මාන්සියට නිදාගත්තා. ඉතින් දැන් මේ ආව උදේ කෑම එක ගන්න. good morning ලෝබීරිස්. කැමරා මොනවද ගෙනාවේ නැහැ. කැමරා අල්ලන්නවත් හිතෙන්නේ නැහැ. දුර ගමනක් දැන් ඉතින් ඕන විවේක. ඉතින් හරි අපි ඉන්නේ පෝක්‍රාවල. අද දවසේ අපි පෝක්‍රාවල ගත කරනවා. ගත කරලා යනවා කත්මණ්ඩු වලට. හෙට දවසේ උදේ පාන්දර බලන්න පුළුවන්. කත්මණ්ඩුවට යන්න තියෙන්නේ ටුවරිස්ට් බස් ස්ටෑන්ඩ් එකෙන් ටුවරිස්ට් බස් එකක් අරගෙන. ඔල්රෙඩි බුක් කරලා තියෙන්නේ දැන්. ඉතින් ඒක හෙට උදේම යන්න. ඉතින් වෙනස් ගමනක් වෙයි. මමත් ගිහිල්ලා නැහැ. බලමු ගිහිල්ලා. ඉතින් මෙන්න අපේ උදේ කෑම. good morning. මේ වීඩියෝ එකක් ගන්න දවස් ගානකට පස්සේ. අදට අපි නේපාලයට ඇවිල්ලා දවස් 20යි. ඉතින් අර ලොක්ක ලෑස්ති වෙනවා යන්න. හායි. සතුටින් ඉන්නේ ගෙදර යන්නේ නේ? ඔව්. ලොක්ක යනවා. ඉතින් සාධාරණ දවස් 20ක් විතර ලංකාවේ ගිහලා ඉන්නයි කියන එක මට ඩුබායි ඉද්දිත් හරි ඒක දැනුණා. දවස් 25 දෝවේද හිටියන්නේ. නමුත් මට තව දවස් මේ මන් කුරුල්ලෙක් ඇවිල්ලා. हाय समुद्र नहीं लने हाँ ओके नहीं समुद्र नहीं हरी बहुत स्तुति ඉතින් මේ මට තව දවස් 10ක් විතර මේ ගත කරන්න වෙනවා. ඇත්තම කියනවා නම් තව රටකට යන්න තමයි සැලැස්ම තිබුණේ. ඒ රටට ගියාට පස්සේ කියන්නේ කොහෙද කියලා. ඒක සහ මෙහි තියෙන අයිස් ක්ලයිම්බින් ගැන පුහුණු වැඩසටහනක්. ඒ දෙක අතර තාම මගේ හිතත් දුවනවා. එහෙ යනවාද මේක ඉගෙන ගන්නද, එහෙ යනවාද මේක ඉගෙන ගන්නද කියන තැන. කොහොම නමුත් මම එයාපෝට් එකට යනවා. සමහර විට එයාපෝට් එකෙන් වෙන රටකට යවෙයි. ඒ කියන්නේ දවස් දෙකක් විතර එයාපෝට් එක ආසන්නයේ ඉඳලා. එහෙම නැත්නම් අර අයිස් ක්ලයිම්බින් කෝස් එකට යයි. කොහොම නමුත් මේ දෙකෙන්ම වෙන්නේ මගේ අනාගතයට, ඒ කියන්නේ මගේ ආශාව සහ සමසම්බන්ධව තියෙන දෙයකට රුකුලක් මිසක් වෙන යම් දෙයක් නෙවෙයි. ඉතින් කොහොම නමුත් ජීවිතේ තියෙන පොඩි කාලේ හැමදේම කරලා හැමදේම විඳලා අපිට තව පරික්කයි. දැන් දෙන්න. हाय මෙතන ඉතින් හරි කොහොම නමුත් වෙලාව හරි ලොකු පීරිස්ට සමුදෙන්න ටැන්ජියයි තව ටිකකින් අපි යන උදේ කෑම කන්න. උදේ කෑම කාලා ටැන්ජිය එක්ක යන්න දෙන එයාපෝට් එකට. එයාපෝට් එකේදී අපි ටැන්ජියටත් සමුදෙනවා, ලොක්කටත් සමුදෙනවා. ඔන්න ලොක්ක යනවා ශ්‍රී ලංකාවට පරිස්සමෙන් බලා ගන්න මං එනකම්. එහෙනම් ජයවා. අපි ඉන්නේ හිමිදිරි උදේ. සීතල උදේ. Hi Tanji, good morning. Good morning. How are you? Tanji ayala අපිට සමු දෙන්න. මේ දින කතා.
Oh God. මේ නේපාලේ සුබ ප්‍රාර්ථනා කරලා දාන මේක. Good tip. Yeah, actually, thank you so much. You like a teacher? Say it again. See you for expedition. Say it again. ඉතින් කඳු නගීමකට තමයි තේ ඊළඟට ආයේ මේ එන්නේ. Thanks This a is lot. very good. Yeah. Yeah, very beautiful. So, धन्यवाद. Good luck. Yeah, okay. Yeah, you can keep it that. That's the good luck until the boarding. Maybe they stop sometime. Security person stop. Yeah. Thanks a And lot. then it's good. धन्यवाद. අපි යන් යන ගමන් හම්බ. Bye Tanji, bye. ඉතින් අපි සමුදෙනවා ටැන්ජිට. ඉතින් යනවා ගුවන්තොට. International departure हो? International हो? Diplomatic. අපි ආයෙ ලුක්ලා ඩිප්ලොමැටික් එකකට ගිහින්. ඉතින් යන්නයි දෙන්නේ. මේ අපි පහු කරලා යන්නේ තමිල්. මැනුවල් කියලා. සමුදෙනා තමිල් වලට සංචාරකින්ගේ පුරවරය පාරාදීස හැම හයිකින් බඩු බාහිරාදියක්ම හැම ක්ලයිම්බිං උපකරණයක්ම මෙහෙන් ගන්න පුළුවන්. බොහොම හොඳ දේවල් බොහොම අඩුවට. ඉතින් හරි ගුවන්තොටුවේදී මුණ ගැහෙන්න ලොක්කට සමු දෙන්න ඕන මම යන්න ඕන තවත් රටකට තව දවස් 3කින් පුහුණුවක් තියෙනවා තව දවස් 2කින් දවසකින් ඒ සියලු කටයුතු අවසන් කරගන්න ඕනේ මෙහි ඉඳන් මේ රූප රචනාවේ අවසාන ටික පිළිවෙලක් නැතුව ඇති. ඉතින් ඇත්තම කියනවනම් පිළිවෙලක් නැහැ. මොකද අපි දවස් 4ක් 5ක් හැමදාම වැඩියෙන් තියාගන්නවා ගෙදර යන්න කලින්. මොකද යම්කිසි අකරතැබ්බයක් වුණොත් කඳු ගමනකදී අපිට රිකවරියක් විදියට. මොකද දවස් 2ක් අපිට යම්කිසි ආබාධයක් ඉන්න කඳුවල ඉන්න වුණොත් ඉදිරියට දින කිහිපයක් ඉතුරු කරගන්නවා. ඉතින් ඒ දින කිහිපය ගත කරන්නේ නිකන් මෙහෙ ඇවිල්ලා පිස්සු සුද්ද වගේ. ඇවිදිනවා කලවා බොනවා යනවා KFC යනවා. මනේ ගියේ නෑ. හරි මම නම් ඒ තරම් සතුටින් නෑ මූ සතුටින් ඉන්නේ ඌට ගෙදර යන්න හම්බෙලානේ ඒක තමයි ඉතින් අපි සමුදේනවා තමිල් වලට හරියටම මාසෙකට පස්සේ අපි පිටත් වුණා අපේ උපන් රටට ශ්‍රී ලංකාවට එන්න. ඉතින් නේපාලයේ තෙබුවාන් ගුවන්තොටුට සමු දීලා පුංචි වෙලාවකට පස්සේ වලාකුළු වලටත් වඩා ඉහළින් ඈත ඉඳන් අපිට සමු දුන්නේ හිමාලය උස් කඳු මුදුන් ටිකයි. ඒ සොඳුරු රූපමාලාව අදටත් මතක් වෙද්දි ලොකු සාංකාවක් හිතට දැනෙනවා. අපිට ආයමත් දවසක් තියෙයි සින්දු කිය නැටුම් නට හිම කඳු මැදින් යන්න සංචාරයක්. මම ප්‍රාර්ථනා කරනවා අපේ සොඳුරු මඟ පෙන්වන්න ටැන්ජි වයසට යන්න එපා කියලා. ඒ වගේම හිමාලයේ කඳු පන්ති අතර තියෙන සැනසීම නිදහස කවදාවත්ම නැති වෙන්න එපා කියලා. ආපු ගියපු කඳු කර මාර්ග දිහා අයවත් හැරලා බලද්දි හිතෙනවා දැනෙනවා හිතට මහා ලොකු සංකාවක්. ඒ වෙන මොනවාවත් නිසා නෙවෙයි සෝබාදහම සහ සෝබාදහම එක්ක ජීවත් වෙන සුඳුරු මිනිස්සු එක්ක ගත කරපු කාලේ ඒ තරම්ම සුන්දර නිසා. ඉතින් ආයෙත් දවසක් තියෙයි හිම කඳු හොයාගෙන යන්න. එතෙක් සමුගන්නවා ලෝකේ ලස්සනම කඳු කර මාර්ගයට සහ සංචාරයේ පුරාවට අපිත් එක්ක දුක්ඛ සැප සහ සිනහව කඳුල බෙදාගත් ඔයාලගෙන්. මේ තමා පුංචි මිනිස්සෙක් ලෝකේ උසින්ම තියෙන ලෝකේ ලස්සනම කඳු කර ගමන් මගේ දිගේ ගිය ගමනේ සමාප්තිය. මේ ගමන පුරාවට අපිත් එක්ක හදවතින් හිටපු ඔයාලා හැමෝටම බොහොමයක් ස්තුතියි. හමු වෙමු කිලෝමීටර් 300ක් විතර දුර තවත් හරිත පැහැ ගමන් මගකින් ඉක්මනින්.
එතෙක් සමුගන්නවා. අයිබෝවන් මම දිනේශ්.